ඔයගලන්ට බෙල්ට් එක දාලා පෙන්නන්නම් කොහොමද ඒකේ ෆයිනල් ලුක් එක කියලා. මං ගාව ඇත්තටම බෑග්ස් ගොඩාක් තිබ්බා. මට මෙහෙදි ලිමිටඩ් ප්‍රමාණයයි අරන් ඉඳලා මං ඇත්තටම පොඩි බෑග්ස් ගෙනාවේ නැහැ. මෙහෙදි SHEIN එකේම ගන්න පුළුවන් නිසා. ඉතින් මෙන්න මේක තමයි මගේ බෑග් එක. ඒක හරිම සොෆ්ට් මැටීරියල් එකකින් හදලා තිබ්බේ. එතකොට මම දැන් ඕපන් කරන්න යන්නේ කියුට් ක්‍රොප් টොප් එකක්. ඒක හරිම කලර්ෆුල්. ඒකේ මැටීරියල් එකත් හරිම ඒ කියන්නේ අඳින්න අමාරු නැති හොඳ සොෆ්ට් මැටීරියල් එකක් තිබ්බේ. මේකේ මම ගත්තේ එක්ස්ට්‍රා ස්මෝල්. ඔයගලන්ට පේනවා ඇති ඒකේ ඊට පස්සේ මේකත් මම ගත්ත තව টොප් එකක්. මේක ටිකක් ඇතරම සී ත්‍රූ. හැබැයි ඒ කලර් එකට මම ආස නිසා ගත්තේ ග්‍රීන් කලර් එකේ මම ළඟ ඉතුරු වෙන টොප්ස් නැහැ. මේකත් ඔයගලන්ට ස්ටයිල් කරන්න පුළුවන්. මේක නම් ඇත්තටම මම ගත්තේ මීඩියම් සයිස්. මේකේ ස්මෝල් ගත්තම මම හිතන්නේ මට අඳින්න පුළුවන්. ඉතින් මේ තව টොප් එකක්. මේකේ මැටීරියල් එකත් හරිම සොෆ්ට්. ඒ කියන්නේ ඇඳන් ඉන්න අමාරු නැහැ. අර දාඩිය දාන ටයිප් මැටීරියල් එකක් නෙවෙයි. ලොන් ස්ලීව් টොප් එකක්. ඉතින් තව එකක් කියනවනම් ඔයගලන්ට මේ මොනවා හරි මම ගත්ත මේ අයිටම් එක ලින්ක් එකක් හරි මොනවා හරි ඩීටේල්ස් දැනගන්න ඕන නම් පහළ chat box එකේ දාන්න. මම එතකොට ඔයගලන්ට රිප්ලයි කරන්නම්. මේක ඇත්තටම ලොන් ස්ලීව් ෂර්ට් එකක්. ග්‍රීන් කලර්. මේ ඩිසයින් එකේ ෂර්ට්ස් කොහොමද මේ දවස්වල ට්‍රෙන්ඩි. හැමෝම ගර්ල්ස්ලා try කරන outfit එකක්. ඉතින් මම ළඟ බ්ලූ කලර් එකක් තිබ්බා. ඒක වෙනස් ඩිසයින් එකක්. ඉතින් මම ග්‍රීන් එක දැක්කා ලොන් ස්ලීව් එක. ඒක පර්චේස් කරා. ඊළඟට තියෙන්නේ crop top එකක්. ඒක ටිකක් see through. හැබැයි ඩිසයින් එක හරිම ලස්සනයි. ඔයගලන්ට පෙනේ. with collar. ඒකේ මම ගත්තේ extra small crop tops වලට ආස අයට මේක try කරලා බලන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි ඉතින් තිබ්බේ. ඉතින් මේ තියෙන මගේ අන්තිම item එක. මේක tank top එකක්. මේකේ මෙන්න මේ ඩිසයින් එක තමයි මම ගත්තේ. තව ලොකු කලර් කම්බිනේෂන් එකක් තිබ්බා. ඉතින් මම පර්චේස් කරේ මෙන්න මේක. ඉතින් අද මගේ මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. So thanks for watching. මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. Bye.